Hello guys, welcome back to my Survivor Series Boys and Girls. මචං හරි ෆ්‍රෙන්ඩ්ස්, මේ ඇත්තටම මේ මොකද නෑනේ. ඕකේ. ඇත්තටම Survivor Series එක ගැන හිතුවා අලුතෙන් අර කෝල් ගහලා මට මොකද්ද කියන්නේ මම මේ සීඩ් එක විශේෂයෙන් දාලා තියන්න. අපි මුලින්ම ගහක් කපාගෙන ඉමු. ඒක ඇඟට ගුණයි. ඔව්, ගහක් කපාගෙන ඉමු ඇඟට ගුණයි. අපි මේ ගහ කපාගමු. Let's go. ඒ අතරේ මතක් කරන අනිවාර්යයෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. මොකද ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරනවා කියන්නේ ඉතින් මට ලොකු උදව්වක්. ඉතින් ඔය සබ්ස්ක්‍රයිබ්. ඉතින් අපි ඊට පස්සේ මේ හේබර්ස් ටිකටත් කියලා ඉමු. ගණන් ගන්න එපා ෆ්‍රෙන්ඩ්ස්. විලේජස්ලා කිය. හරි ෆ්‍රෙන්ඩ්ස්, මම අපි ක්‍රාෆ්ටිං ටේබල් එක හදලා අපි පල්ලෙහාට බහැලා ස්ටෝන් ටිකක් ගමු අපි ඉතිරි අනාගත වැඩ සඳහා. මොකද අපිට ඕනේ ඒ ටික. හරිද? අපි පිකෙක් කෝයක්, පිකෙක් හදාගමු. මයින් කරලා හරි ෆ්‍රෙන්ඩ්ස්, වටේ පිටේ සද්ද ගැන නම් ගණන් ගන්න එපා. අපි අම්මලා ටූල්ස් ටික හදාගමු පිකැක්ස් එක සවල් එකක්. අපි අවශ්‍ය ස්ලොට් එකට දාගමු. අපි හෝ එකකුත් හදාගමු. මට අනාගතේදී අවශ්‍යයි කියලා. හරි, කඩා ගත්තා. ඊට පස්සේ අර හේබර්ස් ටිකටත් කෙනෙක් හෝල් එකත් ඒ ටිකට කියලා තමයි. ඉතින් මොනවාක් හරි ඉතින් පස්සේ බලමු දැන්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඊට පස්සේ මූ කල්පනා කරලා තියෙන්නේ මම මේ හේබර්ස් ටික අරන් කොහෙන්ද මේ ජම්බු ගහට පනිනවා වගේ පනින්නේ කියලා. ඇත්තට කිව්වොත් තේරුම් නැත්තම් කියන්නේ ඉන්න තැනක් හොයාගන්න. ඕ ඒ විලේජ් එකේ බ්ලැක් ස්මිත් කෙනෙක්. යෝ චිල්. අපි ගමු මුගේ මොනක් තියෙන්නේ. අයන්ස් තියෙනවා. මුල් ආරම්භයෙන් නම් සුබයි. ඇති වැඩ තියෙනවා. වැඩ නෑ කියලා. ඊළඟට නම් ගිහින් තියෙන මූණ අයන් ගොලන්ට නෙලන්න. යෝ බොසා මස්සිනා මක්කයි කොරන්නේ. එකමත් එක කාලෙක දැපූ අයන් ගොලම් අම්මේ අයියෝ. කොහොම හරි ඕකට කියලා ඇලකට යන්න බැරි මේ පුතා. උඩට නගපන්, උඩට නගපන්, උඩට නගපන්. මම හිතනවා මේ ටික කියලා. යෝ දැන් උඩ let's go. හරි ෆ්‍රෙන්ඩ්ස්, කවුද අනේ මේ පාර මැද්දේ ගල් ගහලා තියෙන්නේ? කාගේ වැඩද මේ? අයියෝ මේ බලන්න කොහොමද? ඒ බලන්න එපා යකෝ. අයියෝ. මේ බලන්න කොහොමද මේ? එනිවේස් මචං දැන් මේ කුරුල්ලෙක්ට ඉන්න පුළුවන් ගෙයක් හොයාගත්තා. කො ක්‍රාෆ්ටිං ටේබල් අපි තියාගමු. හાર્ඩ් බාග් ඉන්නේ ඔය දැන්. ඔව් මෙහෙම. The fuck? ඊට පස්සේ අයන් පිකැක්ස් එකක් හදාගත්තා. දැන් මෙහු නෑ වෝටර් බකට් එක. හා let's go. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඕක තමයි අද එපිසෝඩ් එක. සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික්, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි ගියා. බයි.